ආයුබෝවන්, අද අපි සුපිරි භාණ්ඩයක් හඳුන්වා දෙන්න යන්නේ. ඔයගොල්ලෝ පේනවා ඇති මේ තියෙන මැණික් එකතුවක්, විශේෂ මැණික් එකතුවක්, විශාල මැණික් එකතුවක්. මේ බලා ගන්න පුළුවන් මැණික් විශාල ප්‍රමාණයක් එකතු කරලා තියෙනවා. මේ මැණික් ඔක්කොම හොයාගෙන තියෙන්නේ ලංකාව පුරාම මැණික් තියෙන ප්‍රදේශ වලින් සහ අනෙකුත් ප්‍රදේශ වලින් කැණීම් කිරීම තුළින්. ඒ වගේම මේ කැණීම් වලට භාවිතා කරපු උපකරණ තුන තමයි මේ තියෙන්නේ. උපකරණ තුන මේක රේඩාර් පද්ධතිය. මේක මීටර් 500ක් ගැඹුරත් මීටර් 500ක් දුරත් හොයා ගන්න පුළුවන්. මේක මීටර් 200ක් දුර හොයා ගන්න පුළුවන්. මීටර් 200ක් ගැඹුර. මේක පිස්ටල් එක, මේක ඩවුසි රොඩ් එක. මේ සියල්ලම මගේ නිර්මාණ, ලෝකේ තියෙන නිර්මාණ හොයලා ඒ නිර්මාණත් එක්ක සංසන්දනය කරලා පරීක්ෂණ කරලා නොයෙකුත් පරීක්ෂණ තුළින් අවුරුදු 5ක් 6ක් විතර පරීක්ෂණ කරලා තමයි මේ උපකරණ තුන හොයාගෙන තියෙන්නේ. මේක මගේම නිර්මාණයක්, වෙන කාගේවත් නෙමෙයි. ඔයගොල්ලන්ට මේ උපකරණ පාවිච්චි කරන විදිය ඉදිරියේදී මම වීඩියෝ වල පෙන්නන්නම්. ජය වේවා.